වෛරල් එක යනවා මම මේ බීලා සින්දු කියනවයි කියලා. මම නම් ඒවා ගණන් ගන්නෑ හත පහකටවත්. ඉතින් අපේ ආතල් එක අපි ගන්න ඕනේ, මොකද අපි කුඩු ගංජා අයිස් මේ මත්ද්‍රව්‍ය ගන්න නෑනේ. ඕන්නම් ඉතින් උඹ පොඩ්ඩක් අඩියක් ගහලා අපි ආතල් එකේ ඉන්නව නේ පුතේ. ඔව් පුතේ, අපි මේ ඔය ජහජරා බොන්නේ නෑ. අපි බොන්නේ මේ රජයෙන් අනුමත දේවල් විතරයි. මං දන්නේ නෑ මේ හැමදේම කරන්නේ මේ වීඩියෝ කරන කට්ටිය තමයි ඕකම දාන්නේ. කමක් නෑ දාගන්න. ඒවත් දැම්මට අපි සැලෙන්නේ නෑ. හරිද? හරිද? ඕන එකේ දාගන්න කිසි දෙයකට සැලෙන්නේ නෑ. මේ මම කියන්නේ මේකයි. මං මැරෙන්නේ නෑ. මට හැමදේම මිනිස්සු ඉන්නවා. මට ඕන තරම් ශක්තිය ධෛර්යය දෙන්න මිනිස්සු ඉන්නවා. මං කවදාකවත් සින්දු මේ අනාථ කරලා නෑ. මගේ ගීත මං ගායනා කරලා තිනවා හරියට. මං ඒක දැන් මං මේ අවස්ථාවේදී මං කියනවා මේක දාන්න Facebook දාන්න. මම කියන්නේ මගේ සින්දු, අනුන්ගේ සින්දු නෙමෙයි. ගාව පුතේ.